मुनि बस है सागर के निर्माण होती है मैं संगीत के गणित बहुत अभी सभी सारों के विषय में एक इस विधि का टा जनों को हमारे को लगाना अवस्था है मैंने बोला कि जन किसी बुद्धि निवास है ना लगी ना मैं मुनि तो मैं अनुज अग्रसी हमारे में मैं शो के संबंध है दुख संबंध है मैं जो समाज है कि ये ना प्रवणता मैंने कथा कराया तो मैं जाना मुख्य में अपने निर्माण का वाला संगीत यानी ना समाज आपको जो बच्चों लोग का पत्तेरा दिन दिन के नमाज पे यानी हत्या वे क्या ले अपने बच्चे बेचना होगा विलाप है अपने बेना उल्लेख नो गीते हाँ निर्माण आपने का विलाप है पैदा कर क्या ले का तालिता में वाले गीते रख पाएगा ये ना अबे मैं और जो � yang kisi tanggih ke mana sebab apa pun, itu yang kita sah, me sahur ni me melihat tu, mungkin yang me kira ni me ke awal ni me tika, itu sah mama entar me kena tuhne adhas kita tak pernah, yang hearing the silence kira na tema part ya, samaan adhas kita buat, part kita buat, yang kisi ni me ke yang perlu sahur ni kat tak kita tuhne, orang itu nihat tahu. आहन नहीं किया। जब अभी तो निहारता आव किया ने क्या? एक एक आठ तक दाखवा नहीं हार्ड नहीं तो है। ना हार्ड ना शब्द। शब्द है नतीजा ना तमाय निहारता आवे के ना आठ तक आते ने किया ना बस। अभी तो निहारता आवे किया ना असिद्धि। नामने इवेंट का वो हम अंदर इवेंट का करा। सिद्धि करा। तो मेर खारता हूँ मैं बहुत ही ऐसे कुछ ना देंगे अतर मारी मैं लोग का परिमाणी करता हूँ बच्चे देवालय के देंगे आपके रटे युद्ध इधर वेला आपके क्या आदति नगर शॉक सिटीज थे बिना ये वाला लव सिटीज था और देखा नहीं यहाँ किसी ने देखा ठहरे के नगर वालों का बिना बिना ये ना कहा लेकर एक तो हमें लोग के काल इंदान का संगीत या मान में के पूर्व मान में के ऐंगट है आवटे पास से का ऐंगिंग भाषा के लिए अगले पेना गाना गोत्र का समाज है इटे पास से राजधानी दक्षिण मिल ले मैं कहती का राजधानी में वह खड़ा हुआ थे तो ऐना वाला तभी क्यों तभी अंडर पूरे सीटर कोला बटे ना वह निर्दत दिक्कत वितन नहीं होती ए कहाँ रहा है क्या लगता है हम अभी तो इधर पास अभी तो क्या ना कोलंबो अभी ना स्टार है ना कार में का नगर है वेलन तो नगर है तो स्टार है ना मित्र ना तो हमारी आरबुद सहान सीलों देवल ऐसी करें लोग ये क्या नहीं कार में का सहान वेलन तो नगर है स्टार है वेलन पटांग का स्टार है युवा युवा में में वो लफ्ट सिटीज के अंदर बोला है वैसे क्या ने ये वो जाने शुरू ने वाला इधर पास ये वट अंधनागर के प्राणी अभी चार डे पास से अरे प्रीमियर टोरों के अंगेती पीछे परिसर है सुना है क्या कि ये ना उनके लैंग्वेज से मिले का मानसिक आध्यात्मिक ऐसे लेते पीछे दिया स्मार्ट वे हम बहु अवस्था लेकर आ अंततः मैं सागर के संजाम ने बच्चे गीतामा मैं बहुत ही मान मैं उठा कथा कल क्यों हुए मैं गीतामा मैं कथा कल युद्ध अवस्था वाकिए हो दम मैं को मामा प्रसंग या कहने लगता मैं अवस्था है मामा हम किसी आपके काव्य का मामा संयोजने साथ तब जिस संयोजने दम एक भी हम मामा आपके कथा लगता होगा दम संयोजने के प्रसंगे का वेदिकावे संगीतात्मक किन्ना ओह अनादिना वादक मात्रा किन्ना भी प्रेक्षागारे प्रेक्षक निहान लगे तब मैं कर अर्थात को ना पालक कलंदीय स्वभावे यहाँ किसी भी देवर अनुपातना आपने कर सिद्ध होगा ना प्रेक्षागारे के लिए क्या निदेन यहाँ किसी किन्हें वेदिकागार वेदिकावे अनादिना यहाँ किसी पुरुष का � तो कोटे देंगे मेकर
John Cage 4:33 කියන විසංයෝජනය කරනවා. ඔහු වේදිකාව නිහඬ කරලා ගාන වාදනයක් තියලා වේදිකාව නිහඬ කරලා ප්‍රේක්ෂාගාරයේ නාදවලට ඉඩ දෙනවා. විසංයෝජනය කරනවා වේදිකාව ප්‍රේක්ෂාගාරය. එතකොට මේ මේ විනාඩි 4:33ක කාලය තුළදී අපිට මේ රචනාව ඇතුලේ සංගීතඥයාගේ අනුගමන යටතේ ඔහුගේ විධානය යටතේ ප්‍රේක්ෂකයා ඔහුගේ ස්වභාවයෙන් සමහරට පුටුවක් හදලා ගන්න පුළුවන් කහිනියක් වෙන්න පුළුවන් පොඩි ළමෙක් කෑ ගන්නවා වෙන්න පුළුවන් මේවා ඉදිරිපත් කරමින් යම් කිසි විදිහක කෘතියක් නිෂ්පාදනය වුණා. එතකොට දැන් සාගර මම කියන්නේ දැන් ඒක විසංයෝජන අවස්ථාව නම් සාගර දැන් ඔහු මුලපොතට යම් කිසි අදහසක් අතුරු කළ තිබ්බා එන අය නිහඬව ඉතාම පරිස්සමෙන් අපලකටම චන්දමුදුව කපින අක්‍රිය කළ විද්‍යාර්ථීන් කරන්න කියන නිහඬව. එතකොට දැන් අර ජෝන් කේජ්ගේ අවස්ථාව නෙමෙයි ඔහු නැවතත් අදන්නේ සංගීතඥයා සහ වාදන ශිල්පීන් අතරට මේක ගෙනල්ලා වේදිකාව ප්‍රේක්ෂකාර නිහඬ කරා. නිහඬ කරාට ඔහු සුභාදහමට මේක ඉල්ලට ගියා. එතකොට මේක රීකන්ස්ට්‍රක්ෂන් එකකට නම් නැතිනේ ප්‍රතිසංවේදනය. එතකොට මේ නාද කියන කාරණාව දැන් අපි මොකද කියපෝ න ශබ්ද. ශබ්ද නැති අවස්ථාව. සංගීතකට දෙකට කියන්නත් තියෙන සංගීතවල වැඩන්නේ ඌටි පහකට ඇහෙන්නේ නැහැ. ඒක නෙමෙයි. දැන් ෆිසිකල් සවුන්ඩ් එක කියන්නේ භෞතික නාදය නෙමෙයි. සාගර මෙතන කතා කරන්නේ ක්‍රියේටිව් සයිලන්ස්. ඒකෙන් නිර්මාණාත්මක නිහඬතාව. නිර්මාණාත්මක නිහඬතාව අපිට අහන්න පුළුවන්. කන්ටෙක්ස්ට් එකක් ඇතුලේ, මියුසිකල් වර්ක් එකක් ඇතුලේ, රචනාවක් ඇතුලේ ඒ ඉන්ටර්වල්ස් එක තමයි අපිට නිහඬතාව වෙන්නේ. ඒකට ඒ නිහඬතාව කියන්නේ ශ්‍රවණය කරන්න පුළුවන් එක. දැන් මේ නිහඬතාවය කියන එක ඇතුලේ සාගර යෝජනා කරන අපිට තමන් අහන්නේ ඒකයි මම කිව්වේ දැන් අර මේ ෆිසිකල් සයිලන්ස් එක නෙමෙයි මේක ක්‍රියේටිව් ඇම්බිසිටික ඉන්ස්පිරේෂන් සයිලන්ස් එක. ඒක ඒක ඇතුලේ තමාව අහන්න පුළුවන්. අපි භාවනා කරනවා වගේ එහෙම නැත්තම් දෙවි නිහඬතාවයක ඉන්නකොට අපිට ඇහෙනවා නිහඬතාවය. එතකොට මේ නිහඬතාවය ජපානයේ මා කියන නිමේෂක් තියෙන කලාවේ චිත්‍රවල කබුකි නාට්‍යවල තුන් මේ මා නිමේෂය කියන එක හුදෙක් දැන් අපි කිව්වොත් මේ ටෙලිවිෂන් යන්ත්‍රය මේ මියුට් කරා. මේ මියුට් කරොත් මෙතන නාදය තිබෙනවාද නැද්ද කියන ප්‍රශ්නයක් එනවා. සද්දය තිබිලා මියුට් කරනවා. එතකොට නාදය තිබෙනවාද නැද්ද? නමුත් ඒක නෙමෙයි. මේ පරිකල්පනීය නාදය ඇතුලේ තමන්ට තමන් අහගන්න පුළුවන්. මේ විලඳපල ඇතුලේ මම කියන්නේ අපිට අද අහන්න බෑ, අපිට අහන්න බෑ මගේ මම කවුද කියලා. අද අහන්න පුළුවන් කියන්නේ මම මම කොහොමද? මම කවුද කියන එක වරන් ගොඩා දැන්. මේ විලඳපලේ තීරණ මත විලඳපලේ ඇඩ්වර්ටයිස්මන්ට් සහ ඒ තියෙන ප්‍රමෝෂනල් ඒ තියෙන කැම්පේන් මාධ්‍ය ප්‍රතිහතිය ඇතුලේ අපි යම් කිසි විදිහක පර්චේස් කෙනෙක් බවට පත් කරලා තියෙනවා ඒ වෙළඳපොලේ අනවලට. ඒකට අපි අම්පිසි විදියක භාණ්ඩ ක්‍රියාකාරී භාණ්ඩයක් වෙලා තියෙනවා. ඒ නිසා අපිට මම කවුද කියන ප්‍රශ්නය අහනකොට මම කුමක්ද කියන ප්‍රශ්න තමයි අද අහනවා තියෙන්නේ. ඒකට මම කුමක්ද කියන තැන ඉඳලා මම කවුද කියන තැනට යන්න නම් අපි සජීවි වෙනවා. එහෙමනම් අපි ඇතුලේ තියෙන නාදය අපි අහනවා. මෙන්න මේ කාර්යය තමයි මම කියන්න අවශ්‍ය වෙන්නේ. මේ හියරින්ද සයිලන්ස් කියන එක කැලෑවකට ගිහිල්ලා සත්‍යහනෝ කියන එක නෙමෙයි සාගර යෝජනා කරන්නේ. තමා තුල තියෙන නාද ටික අහන්න, තමගේ අත්‍යාත්මයට කන දෙන්න, තමන්ට මග ඇරිච්ච තමන්ව හොයාගන්න. මෙන්න මේ කාරණා ටික මම හිතන ඉතාම වැදගත් විශාල පරිමාවකින් කතා කරන්න පුළුවන්. මම මේක ටික කෙටි විදිහට කතා කරේ. ඒ නිසා මම සුබවතන සාගර කමෙන් අධ්‍යාත්මයට. මොකද මේ වගේ පර්යේෂණ කරන්නේ නැති කාලෙක මේ වගේ පරිශ්‍රණ කෘතියක් ඉදිරිපත් කළා. ඒක මහ පොළොවට, ඒ කියන්නේ මේ තියෙන මේ නිශ්චිත මොහොතට, මේ ලොව් සිටීස් හදිච්ච සමාජයට
යුද්ධයෙන් පස්සේ වැඩ කරන තරුණ ක්‍රියාකාරී නිර්මාණ ශිල්පී නිර්මාණ කබලකිට මම සාගර විශේෂයෙන් වෙනස්ව දකිනවා. ඒ නිසා ඔහුට සුබපතන තමයි මම මේ මොහොත අරගෙන සියලු වැඩ කැප කරලා මම ඔහු වෙනුවෙන් ආවේ. මොකද ඒක අපේ වගකීමක්. ඒ වගේ නිර්මාණ කරුවෙක් අතු වෙනකොට මහ පොළොවේ වැඩකට වෙනද පොළොවේ මේ මහ පොළොවේ වැඩකට අතු වෙනකොට අපි ඇවිල්ලා ඔහු සුබපතනවා. ඒ සඳහා තමයි මම ආවේ.